සුබ දවසක් වේවා සෑම දිනකටම තෙරුවන් සරණයි. මම අද ඔයාලට පෙන්වන්නේ මම හදන විදිහට පීසා එකක් තමයි. පීසා එකේ ඩ්‍රෝ එක ඉස්සෙල්ලාම හදා ගන්න තමයි දැන් මම හදන්නේ. බලන්න මේ පාන් පිටි කිලෝ එක පැකට් එකක් මම පැකට් එකෙන් කාලක් විතර ඉතුරු වෙන්න තමයි ගන්නෙ. කාලක් විතර ඉතුරු වෙන්න අනිත් ටික එකතු කරගන්නවා. ඒකම පිටි කිරි හැඳි දෙකක් එකතු කරගන්නවා. ඒකම සීනි මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. ඒ වගේම ඔන්න ඊස් මේස හැඳකුත් එකතු කරගන්නවා. ඒකම අපි ලුණු එකතු කරගන්නවා. ලුණු මේස හැඳක්. Laten we dat zo in het tolle. අපි දැන් තෙල් ටිකකුත් එකතු කරගන්න ඕනේ. මං ඉතින් වතුර කොච්චරද කියලා මං කියන්නේ නැහැ. මොකද එක එක සමහර වෙලාවට සමහර පිටි ಜಾති තියෙනවා වතුර වැඩි එකතු කරගන්න ඕනේ. ඒක හන්ද ඉතින් ටික ටික වතුර එකතු කරලා ඩ්‍රෝ එක හදාගමු. දැන් මේ වෙලාවේ තෙල් ටිකකුත් එකතු කරගමු. මම ඉතින් එළවලු ටික තමයි එකතු කරගන්නේ. මම දැන් හැඳි මිටේ ආධාරයෙන් මේ විදිහට ඩ්‍රෝ එක හදාගත්තා. දැන් හොඳට සබන් ටිකක් දාලා හොදලා එහෙම මම නම් දැන් කී සැරයක්ද හොදලා තියෙන්නේ. ඔයගොල්ලන් හදනකොට ඉතින් පිරිසිදුව හදාගන්න ඕනේනේ. සබන් ටිකක් දාලා අත හොදලා එහෙම ඉතින් ඩ්‍රෝ එක හොඳට අනාගන්න මම කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මට ඊට පස්සේ වණීම අපි හොදන්නේ නැද්ද අත් කියලා හිට. නෑ ඉතින් පොඩි මතක් කිරීමක් විතරයි කරේ. ඉතින් ඔන්න බලන්න අපේ ඩ්‍රෝ එක දැන් හොඳට හදාගත්තා. අපි දැන් හොඳට හිර වෙන්න වහලා තියන්න ඕනේ පැය එකමාරක් විතර. පැය එකමාරකට විතර පස්සේ තමයි මම පීසා එක හදාගන්නේ. මම දැන් නයිලෝන් පෝල් එකකින් ඔතලා එහෙම හරි ගස්සලා හොඳට උලන් යන්නේ නැති වෙන්න මේකෙනු වහලා තියනවා. පැය එකමාරක් හරි දෙකක් හරි කමන්නේ. ඔන්න බලන්න මම පීසා එකට තමයි මේ සූදානම් කරගෙන තියෙන්නේ. ලොකු මිරිස් කපාගෙන තියෙනවා රවුමට. තක්කාලි කපාගෙන තියෙනවා රවුමට. එතකොට ලුණු ටිකකුත් කපාගෙන තියෙනවා. අපේ ගෙදර කට්ටිය එක එක විදිහට තමයි කන්නේ. ලුණු කන්නේ නැති අය ඉන්නවා, මිරිස් කන්නේ නැති අය ඉන්නවා. මේ මිරිස් ටික කපාගෙන තියෙන්නේ. ඉතින් මිරිස් දාලා ඕනේ කියන අයට තමයි මේ මිරිස් කපාගෙන තියෙන්නේ. කළු පාට ඔලිව් අරන් තියෙනවා. චීස් මුසරල් එක තියෙනවා. එතකොට තක්කාලි සෝස් එක අරන් තියෙනවා. මෙන්න මේ જાතිය තමයි තක්කාලි සෝස් එක. කියන්නේ පීසා වලට දාන එක. අපි දැන් බලමු අපේ පිටි මෝලිය කොහොම වෙලාද කියලා අපි බලමු ඉස්සෙල්ලා. ඔන්න පිටි මෝලිය නම් හොඳට ඇවිල්ලා තියෙනවා. ඔන්න බලන්න. අපි දැන් පීසා හදන භාජනයේ අපි පීසා හදන තැටියේ තෙල් ටිකක් එකතු කරලා යොදාගමු.
එක එක සයිස් වලට තියෙනවා. සමහර අයට පොඩියට, සමහර අයට ලොකුවට. ලොකුම එකක්. ඔන්න බලන්න දැන් මං ටික ටික ගුඩි කඩා ගත්තා. කඩාගෙන තුනී කරගන්නවා දැන් මේ වගේ. හොඳට තුනී කරගන්න ඕනේ. ඔන්න බලන්න දැන් මුලින්ම සෝස් එක එකතු කරගන්නවා අපේ. ඔන්න බලන්න මේ මිරිස් දාලා හදන්නේ අපේ ගෙදර බොස්ට තමයි. බොස්ට පිළිපිලි මිරිස් දාලා හදන්න කිව්වා. පොඩි අයට ඒව දාන්නේ මිරිස් දාන්නේ. ඔලිව් ගෙඩි තමයි.
ඔන්න මේ හදන්නේ පොඩි ළමයිට තමයි. ඒ කට්ටිය වෙන මුකුත් දාලා කන්න කැමති නැහැ. මේ සෝස් එකයි ජිපන් මුසරෙල් එකයි චීස් මුසරෙල් එකයි මේ කළු ඔලිව් ඔයිල් විතරයි ඒ කට්ටිය කන්න කැමති. ඔන්න බලන්න අද මේ විදිහට තමයි අපි පීසා එක හදාගත්තේ. ඔයගොල්ලන්ට වොම්නා දෙයක් දාන්න පුළුවන් මේකට. චිකන් නම් චිකන් හරි ගස්සලා දාන්න පුළුවන්. එතකොට සොසේජස් ඕන සොසේජස් දාන්න පුළුවන්. මම අද 5ක් හැදුවා. පීසා 5ක් තියෙනවා. එකක් ලුණු දාලා මිරිස් දාලා මේ විදිහට සීනියක් දැන් ඔන්න අපි බේක් වෙන්න දාලා තියෙන්නේ අපේ පීසා එක. ඔන්න පීසා හදලා ඉවරයි. ළමයි එන්න කන්න පීසා